ඔන්න ඔන්න යාළුවනේ, ඔන්න අදත් ඔන්න ලස්සන වාක්‍ය දෙකක් අරන් ආවා. ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස ඔයාලට මේ වාක්‍ය ගේන්නේ මම. ඔන්න පළවෙනි වාක්‍යය නම් සීනුව නාද කළා. කොහොමද කියන්නේ? සීනුව නාද කරා කියලා කියන්නේ. සීනුව නම් the bell, the bell. නාද කළා නම්, නාද කළා කියන්නේ අතීත කාලය. The bell rang. The bell rang. ඊළඟ වාක්‍යය ඊයේ රෑ ඔබ කොහෙද ගියේ? ඊයේ රෑ ඔබ කොහෙද ගියේ කියලා අහනකොට මේක ප්‍රශ්නයක්. කොහෙද ගියේ නම් where did, ඊයේ රෑ හින්දා මේක අතීත කාලේ එහෙනම් did එනවා. Did you, ඔබ කොහෙද ගියේ? Go last night. Where did you go last night? ඊයේ රෑ ඔබ කොහෙද ගියේ? සීනුව නාද කළා. The bell rang. ඊයේ රෑ ඔබ කොහෙද ගියේ? Where did you go last night?.